Hello, සුබ දවසක් ගයිස්. ඉතින් ඔන්න මම අද අරන් එන්න යන්නේ කට්ටියම මේවා කරන හොයන කට්ටිය ඔය මේ දැන් මේ BlueStack එකේ වර්ෂන් එකේ එන පොඩි ප්‍රශ්නයක් කියන්නේ අර මේ ටික් කරනවා. ටික් කරලා ඔයාලා යන්න ඕන ගයිස්. මෙන්න මේකට නේ. මේ controls editor කියන එක. මේකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ඩිස්ප්ලේ එකේ පෙන්නනවා මෙන්න මේ විදිහට. ඔයාලා ඒ කී ටික මෙන්න මේ ලස්සනට මෙහෙම. ඔයාලගේ මෙන්න මේ වගේ XY පෙන්නනවා. හරිද? XY පෙන්නන මෙන්න මේ වගේ එකක් තියෙනවා නම් ඔයාලා මෙන්න මෙහෙම ටික් කරලා මෙන්න මේක ටික් කරලා ඔක්කොටම කලින් ඔයාලා කරගන්න ඕන ගයිස් මෙන්න මේ හරිය මැදක වගේ තියෙනවා නම් හරි මෙන්න මේ හරිය තියෙනවා නම් මේ හරිය තැනක වගේ තියෙනවා නම් මෙන්න මේක කියන්න මෙන්න මේ හරියට දාගන්න. හරිද? මේ හරිය මෙහා එහාට මෙහා වෙන තැන දැන් මෙන්න මේ හරියට වගේ දාගන්න. දාගෙන ඉවර වෙලා මෙන්න මේ ටික් එක තියෙන මෙන්න මේක සෙටින් ටික් එක අන්න සෙටින් කියලා පෙන්නනවා. එතකොට මෙන්න මේ මේක මේ ඔයාලා ක්ලික් කරගන්න. ක්ලික් කරලා පස්සේ මෙන්න මේ ස්ක්‍රීන් එකේ මෙන්න මේ වගේ දිස් වෙන ලස්සනට මෙන්න මේ වගේ සෙට් එකක්. මෙන්න මේ වගේ සෙට් එකක් ආවට පස්සේ ඔයාලා යන්න ඕන ඉස්සෙල්ලාම ළමයි මම යාළුවනේ මෙන්න මේ තියෙන ස්ටොප් කියන ස්ටොප් ස්ටාර්ට් ඒක F1 කොහොමද තියාගන්න F1 දාගන්න. හරිද? දාලා මේ මං කරලා තියෙන මේ වගේ දාලා තියෙන හින්දා මේක තියෙන්නේ. ඔයාලා ඒ සස්පෙන්ඩ් කියන එක සස්පෙන්ඩ් කියන ඉංග්‍රීසි අකුරු මුකුත් දාන්න එපා. ඔයාලා දාන්න මෙන්න කියන්නේ මේ කීබෝඩ් එකේ වගේ ළඟ පාවිච්චි කරන මුකුත් දාන්න එපා. F2 කියන එක දාන්න F2 කියලා දාගන්න. ඒ කියන්නේ F1 F2 එක ළඟ දෙක තියෙන හින්දා ඒක දාගන්න අනිවාර්යෙන් ළඟ දාලා මේ ඔක්කොම තියාගන්න. එතකොට ඔයාලට ලේසි. එච්චර ගන්න තියෙන එකයි. මහ ලොකු දෙයක් නෑ. ඉතින් ඊට පස්සේ ඔයාලා ප්ලේ කරලා මට කමෙන්ට් එකක් දාන්න බලන්න ඔයාලගේ හරි ගියාද මොකද වුනේ කියලා. මම මේ එක මේ වගේ තියෙන්නේ. අවුලක් නෑ ගයිස්. ඔන්න එච්චරයි තියෙන්නේ. ඔයාලා ප්ලේ කරලා බලලා මට කියන්න මොකද කියන්නේ කියලා. එහෙනම් කට්ටියටම සුබ දවසක්. ජය වේවා. ගේමින් ජෝක් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න ගැම්මටම ලයික් කරලා කමෙන්ට් කරලා කමෙන්ට් එකක් දාන්න මොකද වුනේ කියලා අනිවාර්යෙන්. එහෙනම් ජය වේවා, තෙරුවන් සරණයි. GG.